සියලුම දෙනාට සුබ දවසක්. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Get Solve for You අපේ YouTube channel එකත් එක්ක. ඉතින් මේ channel එකේ අලුත් series එකක් විදිහට අද ඔයගොල්ලන්ට පටන් ගන්න යන්නේ Pascal කියන language එක use කරන විදිය. ඉතින් අපි Pascal පාවිච්චි කරලා ඉස්සරහට එක එක වර්ගයේ programs නිර්මාණය කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ Pascal මම ගොඩක් වෙලාට programming language එකක් විදිහට මුලින්ම කරන්න බලාපොරොත්තු වෙන්නේ grade 11 students ලට මේ වෙනකොට Pascal කියන ලැංග්වේජ් එක ඒගොල්ලන්ගේ ස්කෝලේ සිලබස් එකට දාලා තිනවා. ඉතින් ඒගොල්ලන්ටත් ටාගට් වෙන විදිහට තමයි මම මේ පැස්කල් සීරීස් එක කරන්නේ. එහෙනම් අපි වැඩි කතා කරන්න නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඔයගොල්ලන්ට පළවෙනි වීඩියෝ එක විදිහට මම අරගෙන එන්නේ පැස්කල් ඩවුන්ලෝඩ් කරන විදිය සහ පළවෙනි පැස්කල් කෝඩ් එක කරන විදිය. ඉතින් පැස්කල් එකත් එක්ක ඔයගොල්ලන්ට වැඩ කරන්න ටෙක්ස්ට් එඩිටර් එකක් ඕන වෙනවා. ඒක නිසා මම ඒකට පාවිච්චි කරන්නේ Sublime Text කියන එක. අපි මේ දෙකම ඩවුන්ලෝඩ් කරගෙන එහෙනම් වැඩේ පටන් ගමු. Pascal වල ඩවුන්ලෝඩ් කරන්න මුලින්ම කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා Pascal කියලා මෙන්න මේ විදිහට සර්ච් කරන එක විතරයි. ඊට පස්සේ ඔයාලට කෙලිම Pascal ලගේ freepascal.org කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේක ඇතුළට ගියාට පස්සේ ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ වගේ හෝම් පේජ් එකක් මේකේ හම්බ වෙනවා ඔයාලට. ඒ වගේම මේක ඕනනම් ඔයාලට විස්තර කියවන්නත් පුළුවන්. මෙතනින් ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක දුන්නට පස්සේ ඔයාලට පුළුවන් Pascal නොමිලේම ඔයාගේ පරිගණකයට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාගාව තියෙන පරිගණකය එහෙම නැත්නම් ඔයාගාව තියෙන කම්පියුටර් එකේ තියෙන්නේ Intel process එකක් නම් ඒ වගේම ඔයාගේ Windows මෙහෙයුම් පද්ධතියක් නම් තියෙන්නේ ඔයාට අදාළ වෙනවා මෙන්න මේ පාර්ට් එක. ඒ වගේම මෙන්න මේ කොටසත් ඔයාට අදාළ වෙනවා. එතකොට ඔයාගාව තියෙන්නේ Intel processor එකක් සහ 32 bit Windows operating system එකක් නම් ඒ කියන්නේ ඔයාගේ processor එකත් 32 bit එකක් නම් ඔයා ඩවුන්ලෝඩ් කරන්න ඕනේ මෙන්න මේක. එහෙම නැත්නම් ඔයාගේ තියෙන්නේ 64 bit operating system එකක් එක්ක Intel 64 bit processor එකක් නම් ඔයා download කරන්න ඕනේ මෙන්න මේක. නමුත් ඔයාට මේ Windows 32 bit කියන එක මේ 64 version එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ගාව තියෙන 64 bit processor එකක් නම් එහෙම නැත්නම් ඔයාගේ Windows මෙහෙයුම් පද්ධතිය 64 bit එකක් නම් ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව Windows 32 bit එකත් use කරන්න පුළුවන්. හැබැයි ඔයා ගාව තියෙන්නේ Windows 32 bit operating system එකක් සහ 32 bit processor එකක් නම් ඔයාට මෙන්න මේ version එක කවදාකවත් පාවිච්චි කරන්න බෑ. ඒ විදිහට තමයි පරිගණක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මම දෙකටම පොදු වෙන විදිහට මම Windows 32 bit එක පාවිච්චි කරනවා මෙන්න මේකට Pascal programming වලට. ඉතින් මේ තියෙන්නේ Pascal compile එක. අපි මේකට කියන්නේ FPC එක කියලා. අපි ඒක ඉස්සරහට කතා කරමු අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාට මුලින්ම මෙතන මෙන්න මේක ක්ලික් කරාට පස්සේ download කරන option එකට යන්න පුළුවන්. එතනදී ඔයාලට හම්බ වෙනවා Search Forge කියන මෙන්න මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක යටතේ තමයි ඔයාලට Pascal download කරන්න හම්බෙන්නේ. අපි මේකට යමු. එතකොට ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් Pascal ලා මේ වෙනකොට දීලා තියෙන latestම version එක. ඒ කියන්නේ Pascal compiler files ටික මෙතනින් පරණ versions ටිකක් තියෙනවා. මේ වෙනකොට තියෙන latestම version එක තමයි මේක. ඉතින් මේක download කරගන්න පුළුවන් ඔයාලට. හරි ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක පටන් අරගෙන තියෙන්නේ මම මේක මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම මේක නැවත ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. ඒ වගේම ටෙක්ස්ට් එඩිටර් එක වශයෙන් මම පාවිච්චි කරන්නේ Sublime Text කියන එක. මම ඒකත් ඩවුන්ලෝඩ් කරන විදිය ඔයගොල්ලන්ට පෙන්නන්නම්. Google එකට ගිහිල්ලා Sublime Text කියලා මෙන්න මේ විදිහට ටයිප් කරන්න. එතකොට ඔයාලට හම්බ වෙනවා Sublime Text කියන මෙන්න මේ වෙබ්සයිට් එක. මේක ඇතුළට ගිහින් මෙන්න මේ download for Windows කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ ලස්සන ටෙක්ස්ට් එඩිටර් එක පාවිච්චි කරන්න පුළුවන් මේ Pascal කියන language එක. එහෙම නැත්නම් මේ programming language එක පුරුදු වෙන්න. මම ඒකත් මේ වෙනකොට download කළ නිසා මම cancel කරා මේ දෙකම. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා මේ download වුණ මගේ Pascal file එක සහ Sublime Text එක. මම මුලින් Pascal එක install කරන්නම්. මේ විදිහට double click කරලා මේක run එකක් දෙන්න තියෙන්නේ. yes ඒක දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ලොකේෂන් එක අහනවා. මේක ලොකේෂන් වෙන්නේ එහෙම නැත්නම් මගේ ලොකේට් වෙන්නේ local disk C එකේ FPC කියලා ෆෝල්ඩර් එකක් නිර්මාණය වෙලා ඒක ඇතුලේ තියෙනවා තව ෆෝල්ඩර් එකක් 3.2.2 කියලා. අන්න ඒ විදිහට තමයි මගේ ලොකේෂන් එක හැදෙන්නේ. ඊට පස්සේ මෙතන next කියන එක දීලා full installation කියන එක select කරන්න අමතක කරන්න එපා. ඒ වගේම next එක ඔබන්න. මෙතන ඔයාලට කැමති නම් start menu එකට folder යන එක නවත්තන්න පුළුවන්. මෙතන tick එක දාලා ඒක අවශ්‍ය නැහැ. next
මෙන්න මෙතනදී ඔයා සැලකිලිමත් වෙන්න ඕන විශේෂිත දෙයක් තියෙනවා. ඔයා p.pas කියන එකට අනිවාර්යෙන්ම ටික් එක දාලා තියන්න. මොකද ඒක Pascal files නිර්මාණය කරනකොට මේ එක්ස්ටෙන්ෂන් එක අනිවාර්යෙන් ඔයාට වැදගත් වෙන නිසා මෙතන ටික් එක දාලාම තියන්න. ඒ වගේම ඔයාට මේවා අකමැති නම් කියවලා බලලා පොඩ්ඩක් මොකද්ද මේක වෙන්නේ කියන එක ඔයාට පාවිච්චි කරලා ටික් දාන්න පුළුවන්. හරි ඉන්ස්ටෝලේෂන් එක දැන් මෙන්න මේ විදිහට පටන් ගත්තා. හරි ඊට පස්සේ මෙතන next කියලා එනවා. මේක ටෙක්ස්ට් එකක් තියෙනවා ඔයගොල්ලන්ට ඕන නම් කියවන්න පුළුවන්. ඒක දැන් මෙතන ටික් එක දාලා ෆිනිෂ් කරොත් මේක ඕපන් වෙනවා. මම ඒක ගන්න නැහැ. ඒකෙන්ද කෙලිම ෆිනිෂ් එක ඔබනවා. දැන් අපි sublime text එකත් ඉන්ස්ටෝල් කරගමු. මේක මම එකත් මේ විදිහට C එකට තමයි ඉන්ස්ටෝල් වෙන්නේ. right දැන් මේක ඉන්ස්ටෝල් කරගත්තට අපිට නිකම්ම මේ Pascal එක වැඩ කරන්න බෑ. Pascal ඉන්ස්ටෝල් වුණාද කියන එක අපිට හරියටම චෙක් කරන්න පුළුවන්. ඔයා මෙන්න මේ විදිහට Windows icon එක උඩ ක්ලික් කරලා cmd කියලා ටයිප් කරන්න. ඒ කියන්නේ command prompt එකට යන්න ඕනේ අපි Pascal එක වැඩ කරනවද නැද්ද කියලා හරියට හොයාගන්න. මේ විදිහට ගිහින් ඔයාට ටයිප් කරන්න තියෙනවා fpc කියලා මෙන්න මේ වගේ වචනයක්. මේක ටයිප් කළා enter එකක් අපුව ගමන් ඔයාට ලොකු ලිස්ට් එකක් මෙන්න මේ විදිහට ලිස්ට් එකක් එනවා නම් ඔයාගේ Pascal එක මේ වෙනකොටත් සාර්ථකව ඔයාගේ පරිගණකයට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඒ කියන්නේ Pascal compile එක ඔයාගේ කම්පියුටර් එකට මේ වෙනකොටත් සාර්ථකව ඉන්ස්ටෝල් වෙලා. එහෙම මේක ආවේ නැති වුණොත් එහෙම ඔයාට ඒක කරගන්න විදිය තමයි දැන් මම ඊළඟට කියලා දෙන්නේ. දැන් මේ ලිස්ට් එක ආවොත් ඔයා කලබල වෙන්න ඕනේ නැහැ. මේ ලිස්ට් එක ආවොත් ඔයා දැන් ඊළඟට මම කරන එක ගැන හිතන්න අවශ්‍ය නැහැ. මේ ලිස්ට් එක ආවේ නැති ඇන්ට තමයි මම මේ ඊළඟට කරන එක පැහැදිලි කරන්නේ. දැන් මේ ලිස්ට් එක ආවේ නැතුනොත් ඒ කියන්නේ ඔයා FPC එකට අදාළ path එක create කරලා නැහැ කියන එක. ඒකට ඔයා කරන්න ඕනේ මුලින්ම this PC එකට ගිහිල්ලා මේකේ empty space එක මේ විදිහට right click කරලා properties වලට යන්න ඕනේ. එතනදී ඔයාට හම්බ වෙනවා මෙන්න මේ වගේ window එකක්. එතනින් යන්න advanced system settings වලට. එතනදී ඔයාට හම්බ වෙනවා environment variables කියලා එකක්. මෙන්න මේක click කරන්න. මේක click කරාට පස්සේ ඔයාට මේ වගේ variables නිර්මාණය කරන window දෙකක් ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන උඩ තියෙන්නේ usersලට නිර්මාණය කරන එක. පල්ලෙහා තියෙන්නේ system variables වලට හදන එක. එතකොට දැන් ඔයා මේ නිර්මාණය කරන්න අවශ්‍ය වෙන්නේ system variable එකක් හින්දා ඔයාට use කරන්න වෙන්නේ මෙන්න මේ path එක. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් එක්තැනක තියෙනවා මෙන්න මේ වගේ path කියලා දෙයක්. මේක double click කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ window එකක් ලැබෙනවා. මේ window එකේ මෙන්න මේක ඔයාගේ නිර්මාණය වෙලා නැත්නම් පමණක් ඔයාට සිද්ධ වෙනවා මෙන්න මේ අදාළ එක නැතුව මේක නැහැ කියලා හිතන්නකෝ. මේක නැත්නම් ඔයාට සිද්ධ වෙනවා මෙතනින් new කියන එකකට ගිහිල්ලා ඔයාගේ මේ Pascal එක තියෙන තැන path එක මෙතෙන්ට copy කරන්න. ඔයාට කරන්න තියෙන්නේ local disk C කියන එකට ගිහින් local disk C එක ඇතුලේ තියෙනවා fpc කියලා folder එකක් ඔයා install කරපු නිසා. එතකොට fpc කියන එක ඇතුලට ගිහින් මේකෙත් ඇතුලට යන්න. මෙතනින් bin එකට යන්න. bin එකෙන් මෙන්න මේ folder එක ඇතුලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලොකු path එකක්. මෙන්න මේ විදිහට path එක ගන්න පුළුවන්. ඔයාට මෙන්න මේ හරිය click එකක් දාලා එතකොට මේ විදිහට ඔයාට list path එක බලා ගන්න පුළුවන්. මේකට right click කරලා copy කරන්න. copy කරලා ඔයාට තියෙන මෙන්න මේ variable නිර්මාණය කරන තැනට එහෙම නැත්නම් මේ අලුතෙන් create කරන තැනට ගිහිල්ලා මේක මෙන්න මේ විදිහට paste කරන්න. එච්චරයි ඔයාට කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ අදාළ ඊට පස්සේ ඔයාගේ අදාළ variable එක එහෙම නැත්නම් path එක create වෙයි. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ okay බොත්තම තද කරන එක විතරයි. ඊට පස්සේ ඊළඟට ඔයාලා නැවත ගිහිල්ලා cmd එකට ගිහිල්ලා check කරලා බලන්න පුළුවන් fpc කියලා type කරලා. එතකොට මේ වගේ දිග list එකක් එනවා නම් ඔයාගේ compile එක වැඩ කරනවා. ඒ කියනවා Pascal programming කරන්න දැන් ඔයාගේ පරිගණකයේ සැකසීලා තමයි තියෙන්නේ. හරි අපි එහෙනම් පළවෙනි Pascal program එක කරන්න පටන් ගමු. ඒකට මම ඕපන් කරගන්නවා sublime text එක. මේක unregistered වුණාට කිසි ගැටලුවක් නැහැ. ඔයාට texting වැඩ ඒ කියන්නේ ඔයාට type කරන දේවල් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේක unregistered version එකක් වුණාට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. හැමතිස්සෙම මතක තියාගන්න ඔයා මොකක් හරි program එකක් කරනවා නම් ඒ program එක යම්කිසි folder එකක් හදලා ඒ folder එක ඇතුලේ create කරන්න. මම local disk F එක ඇතුලේ folder එකක් create කරගන්නවා working activities කියලා.
මෙන්න මේක ඇතුළේ තමයි මම ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙන හැම Pascal program එකක්ම මේක ඇතුළට save කරන්නේ. ඉතින් අපි Sublime text එක පාවිච්චි කරලා දැන් මොකක් හරි දෙයක් save කරද්දී අපි ඒ අදාළ folder එකේ save කරන්න මතක තියාගන්න ඕනේ. හරි. Pascal කරනකොට පළවෙනි කෝඩ් එක අපි ලියන්නේ මෙන්න මේ විදිහට. මම මේ විදිහට පැහැදිලි කරනවා. මේ පළවෙනි ටියුටෝරියල් එකේ හින්දා එච්චර මේක ඔයගොල්ලෝ වැඩි හිතන්න එපා. අපි ඊළඟ ටියුටෝරියල් එකේ ඉඳන් මම මේවා keyword එකෙන් keyword එක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. දැනට අපි මේක හරියට වැඩද කියලා බලා ගන්න තමයි මේ පළවෙනි කෝඩ් එක කරන්නේ. ඔයගොල්ලෝ මුලින්ම මෙන්න මේ විදිහට program කියලා type කරන්න ඕනේ. program කියලා type කරලා මෙන්න මේ විදිහේ වරහනක් ඕපන් කරලා ඒක ඇතුලේ ලියන්න ඕනේ input output කියලා. ඊළඟට program එක ආරම්භ කරන්න ඕන නිසා අපි begin කියන එකෙන් පටන් ගන්නවා. ඒ වගේම program එක end කරන keyword එකත් මෙතන ඇතුළත් කරන්න. ඊට පස්සේ tab එක ගහලා ටිකක් ඉස්සරහට ඇවිල්ලා write කියන command එකෙන් තමයි ඔයා යම් කිසි දෙයක් type කරනවා නම් ඒක display කරන්නේ. මෙන්න මේ විදිහට මම කෝඩ් එක ලිව්වා. හරි. දැන් අපි මේක save කරලා බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. පොඩි mistake එකක් වුණා. මෙතන program එකේ අපි නම ලියලා නැහැ. මම මෙතන program එකේ නම ලියන්නම් hello කියලා. මම මේක save කරනවා. ෆයිල් නේම් එක දෙන්න ඕනේ. මේක save කරන ක්‍රමයක් තියෙනවා. මේක ප්‍රධාන extension එකක් තියෙනවා. අපි කලින් ටික් එක දැම්ම මතක ඇති ඔයගලන්ට PAS කියලා එකකට අන්නේ දාපු එකේ extension එක පාවිච්චි කරලා තමයි අපි මෙතන මේක extension එක නිර්මාණය කරන්න ඕනේ. මම hello කියලා .pas කියලා extension එක දෙනවා. ඊළඟ මම මේක save කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ලස්සනට save වුණාට පස්සේ විවිධ colors වලින් අපිට මේ code එක පෙන්නනවා. දැන් අපි මේක test කරන්න ඕනේ මේක කොහෙද තියෙන්නේ කියලා. CMD එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේක save කරපු තැනට යන්න. මුලින්ම save කරපු තැනට ගිහලා ඒක compile කරගෙන තමයි අපිට මේ hello world කියන උත්තරේ බලා ගන්න වෙන්නේ. මුලින්ම cd කියලා type කරලා මුලින්ම ඉන්න local disk එකට යන්න ඕනේ. දැන් අපි command prompt එක පාවිච්චි කරලා අපි ඉන්නේ F එකේ නිසා F කියලා මේ විදිහට type කරන්න. එතකොට F එක ඇතුළට යනවා. F එකේ ඉන්න මගේ folder එක බලමු කොහෙද ඉන්නේ කියලා මම. F එකේ ඉන්න location එක තමයි මෙන්න මේක. මම location එක මේ විදිහට copy කරගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට අරගන්නවා. එතකොට මම F එකේ ඉන්න activities කියන folder එක ඇතුළට ගිහිල්ලා ඉන්නේ. දැන් ඒකේ ඇතුලේ තියෙන අදාළ ෆයිල් එක තමයි දැන් අපිට compile කරගන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ෆයිල් එක. එතකොට මේ ෆයිල් එකේ නම hello. ඒක නිසා hello කියන එක එකපාරට අපි type කරන්නේ නැහැ. ඊට කලින් fpc කියන එක type කරලා hello කියන එක type කරනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන compile එකේ විස්තර ටික එනවා. compile වුණා කියන එක එනවා. line 6ක් compile වුණා කියලා දැන් අපිට බලන්න පුළුවන්. ඒ කියන්නේ මගේ මෙතන ඔක්කොම තියෙන lines 6ක් අන්තිම එක 7ත් එක්ක. එතකොට මේ compile වුණ එකේ දැන් අපි බලන්න ඕනේ hello world කියන එක display වෙනවද කියලා. ඒකට කරන්න තියෙන්නේ දැන් අර file extension එක නැතුව මගේ අර අදාළ file එකේ නම type කරන එක. හරි. දැන් ඔයාලට බලන්න පුළුවන් hello world කියන එක පැහැදිලිවම ඔයාගේ result එක ඇවිල්ලා තියෙනවා. හරි. මෙන්න මේ විදිහට තමයි අපි පළවෙනි Pascal code එක කරේ. ඒ වගේම පළවෙනි Pascal program එක ලිව්වේ. අපි ඊළඟ tutorial එකෙන් මේවා පැහැදිලිවම එකින් එක keyword එකෙන් keyword එකට අපි එකින් එක ඉගෙන ගමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපේ Get Solve for You LK YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.